ඒ ශිරා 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 අඬ තඩි බේසමන පරණ පුටුවක් දෙනවලු. අම්මෝ පල පල අර නා කොටි එනවලු. මුළු ලෝකෙට හොරෙන් අපි පිට වෙමු දොරෙන්. මේ කරදර මැද්දේ සුදු සැනසෙනම් හොරෙන්. ඔයාට ඕනද පස්සෙන් මම එන්නම් රිංගලා අස්සෙන්. කටු ගාලා දම්බ දාලා අද රයිනෝ මගේ පැත්තේ. දෙව්දර තුඩුවේ සිට පෙදුරු තුඩුවට ගහන්නේ කවුද කට ඩොමී ගමුවට. හොඩිය ඉරයි අවසම්ම තීරුවටම දන්ටාරේ කියන්න හැම සීනුවටම වලපුවා ගොඩ ගනින් ශෙරා. ගම් හතක් බහින්ද ගහන මං කියලා පතුල ගැන කිව්වේ දියඹෙකි මිදිලා බර දාලා දෙන්නේ රෝගේ පැතිරිලා. අපි සෙල්ලමේ දුවමින් කැමේලියා උඹේ හාමිනේ අරගෙන කැලේ ගියා. දුක සැපට පෙරළුවා මං කොලේ ලියා. අපි බලන් ඉඳි තොපි රැලේ ගියා. මං සීතලේ නගිනවා හන්තානේ දුව ගෙදරට කෙරුවට මං පාරේ. අපි ගහපුවා දුවනවා අම්පාරේ ඩෝ අහෝ දුකකි මේ සංසාරේ. ගමු කොළඹ යාබද පාලම කවුද මේ සක්වලේ සිංගර්? අපි චූටි දාලා අද රිය පදවන්නේ බෝතලයක් උඹ ඩිනර්. නොදැක්ක ගානට ගිහිල්ලා බක්කිය පනිද්දි කියන්නේ හූව. සෙර කළු සල්ලි ටික දා ගනි නිග සාක්කුවයි බැංකුව. සුදු අන්දලා වැත්තට මාල දාන්න බර අවිය බංකර් ගහලා දාන්න ඇති වටේට ඇල්ලුවා මහලා දාන්න මේ මදයි බයිනවා වහලා දාන්න උඹ කීප රැපින් මම ඕපන් මැට QG එකේ දුවනවා හන්දිය පැට බව පාරට බහිද්දි ඇස්සෝ කොකා මේ පින්තු බයිනකොට වෙවුලයි දෙපා. කාල යම යුද්ධේ ඉන්නේ හදවත මැදේ අපේ රසිකයෝ දන්නවා රහ දෑ වැද්දේ. මේ සෙල්ලම වැද්දේ මං ආසම මැද්දේ සුදා නිදන් ගත වදන් කොල්ලා බර දාලා ඇද්දේ. හොර සූරන වැස්සේ හෙන ගායි පොළවට අපි බැක් කරා මඩු බැස්සා කොළඹට. හොඳ කෙරුවොත් ගරු ලැබෙයි හෙනට උඹේ මල තල මී ගමු අවි පෙරට. කොල්ලෝ ආජා හදවතේ කොටසක් මගේ අපි කරපුවා තියෙනවා තාම හදේ. උඹ මැරුණත් මතකය හිතට වදේ. යම් සසරක හමු වෙමු ආයේ හදේ. වෙස් වලාගෙන කයි මං කොල්ලා අපි සෙල්ලම බහින්නේ හොල්ලා. උඹ ජන්සන් වැස්සට ලොල්ලා උඩ බුරනවා මීගමු. ගොනා කරගාපු මුගේ සද්දේ අල්ලි මංකඩ සෙංකඩ මෙන්න යුද්ධේ. මං කලින්ම කිව්වා ආස මැද්දේ උඹේ හාමිනේ අරගෙන ගියා බැද්දේ. පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල බෙන ඇත බෙන ඇත. පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල බෙන ඇත බෙන ඇත. පොත යන්ට ගිය සෙල්ලම මේ සෙල්ලමේ අපිට ඉල්ලම කෙටි පාරක අහු වුණා පල්ලම මං පූජා කරනවා අල්ලම. බොල චරිත මේකේ රඟපාන අපි වැඩ ලොවෙත් වැඩ දාන උඹ කළුවර මං හඳ පාන ඇස් ඇරෙන්නේ දුන්නම පාන. නෝට් කරනකොට බව්වා තනි රයිමෙන් හිටගෙන ගැව්වා අපි සින්දු හොරෙන් මුන් ඇව්වා මල් කොල්ලට මත්පැන් පෙව්වා. මූ චක්කරේ දන්නේ ඕල්ඩ් ස්කූල් අපි එකෙන්ම මදාවි නෝ ස්කූල් මං පලාත තාමත් කරනවා කූල් දැන් ආයෙත් ඇදපන් ගාන්න පූල්. කාලේ ඉඳන් පොර ෂෝකේ ෂූ දාගෙන ජම්පර් ලෝකේ මුන් අඬනවා රැප් වෙලා ෂෝකේ මහ වැස්සට දෙව්වරු කෝප්පේ. වැස්ස බලන් පෙති නා පෙති ගෝපෙති වැට්ටෝ බෑලා මේ දැන් ඇති දැන් ඇති. වැස්ස බලන් පෙති නා පෙති ගෝපෙති වැට්ටෝ බෑලා මේ දැන් ඇති දැන් ඇති. අපේ නම ඇහිද්දි තොපේ පැන්ටි දෙමිලා කාලයක් හිටියා තමා ඩෝ වැහිලා කට ගැව්වට නෑ නූලවත් කැඩලා මේ සෙල්ලමේ නික නෑ කාටවත් නැමිලා. සෙලව් ඇඟිල්ල යාන්තාන් අපි යකඩ හොයයි යන කාන්තාන් ගැන කරුවලේ ඩෝල් පාන්තාන් ඔය දඟලන දරුවට මාන්තාන් නාලාගිරි ගහන්නේ බ්‍රැන්ඩිලු මැද පෙරදිග ළමිස්සි කැන්ඩිලු මහ ලූලගේ වටේට දණ්ඩිලු මල් ජංගිය ඇඳගෙන මෙන්ඩ මූ බේලි වගේද ලේලි අපි අගුල කඩන් ඒවි පෙර මතකය සීදේවි මී ගමුව රැපි දේවි. සම්මානෙට වැස්සට පලක් නෑ ආසාවට උරන්න මලක් නෑ භාෂාවට කියන්න වගක් නෑ අපි බහිද්දි බොලාට ඇපත් නෑ. අඩෝ නාන්නේ පීලෙන් ගාන්නේ ලෑලේ මං කොටසක් ඩෝ උඹේ කෑල්ලෙන් අපේ ආතලා මුත්තලා ගාල්ලෙන් කඳ වෙන් කරනවා නිය කෑල්ලෙන් මූ විසිට් එක දීලා ලෝකල් අරන් අන්න නඩුවට නගිනවා මෝටර් අරන් ආගෑ සෝෂල් මීඩියා අරන් අපි දෙන්නයි බහින්නේ ලෝසර් අරන් ආවනේ වාසස්ථානේ වන්දනාවේ අටමස්ථානේ වෙන් කරලා කපා ගන්න ආහාරේ දැන් සෙල්ලම සෙරාගේ පාරේ. මේ සමාජ සිද්ධිය පතුරු ගහන් අපි බහිද්දි මුන් ටික අතුරු දහන් යුද වදිනවා එඩිතර මිතුරෝ දාන් දුක අහන්න සීතලේ ඇතුලේ දාන් ඒ දුක නසන්න වෙයි බාර හාර උඹේ දුක අහන්න රැප් වෙලා බාර අද කෙල ගහන්න වෙලා කාර කාර උඹේ මල මැද්දෙන් සුදු මෙන්න පාර. දාන්නේ කෙලින්ම සෛල වලට. මේ බැඳිරියෝ නටනවා බයිල වලට. මුළු ලෝකෙම නැලවෙයි තෛල වලට. මල් බැම්ම කඩන් අපි එන්නේ පෙරට. එළිය මැද්ද වෙයි දෝලනය. මේක වදනින් කරන්නේ මෝහනය. කෝ පෙන්නපා බොලාගේ භීෂණය. අද හිටගෙන කරන්නේ දූෂණය. චණ්ඩි කොයිද කොල්ලෝ රැප් කරන්නේ? උන් වටේට ඉඳගෙන ක්ලැප් කරන්නේ. තොපි හිටගෙන සෙල්ලමේ ලැට් කරන්නේ. උඹ කෙල්ල හොරෙන් මගේ සමාජෙ රියල් ගහන්නේ බියර්. මේ ෆ්ලෝ එක අල්ලපා දාපන් ගියර්. අපේ කොල්ලෝ නා චියර් මගේ අත උඩ වයර්. පොලි බෑල්ලා ළඟ ළඟ ෆයර්. මරන්න හදිස්සි කෝපය කොයි කාගේ දියවේ රූපය. රට කාපු උන්ට අල්තාපය පල දෙනවාමයි මේ සාපය. පඳුරු තලම් බිහි කරපු දරුවෝ බන පිටින් මැරුව රට රැක්ක විරුවෝ. අපි එතර වෙලා රඟපායි දරුවෝ. මා සෝනා ගාලා මේ කොල්ලෝ කිරුවෝ. අකීකරු දරුවෝ කීකරු වෙන අපි ඈන ඈන පෙන්නපු සමාජෙ මෙන්න. ඔබේ දරුවෝ මව්පියෝ දෝතට ගණ්ඩ හැදියව් එපා පුතේ විනාශ වෙන්න. මත් ද්‍රව්වේ ගේන්නේ දෝලාවෙන් මේ රියල්ම සිද්ධිය මාලාවේ. එදා හම්බුණා හොඳටම පූජාවෙන් ඩෝ එළියට බෑපා ශාලාවේ. මේ රූකඩ කාලෙන් කාලෙට නටයි අපි දාන්නේ කාලෙන් තාලෙට එකයි. දීගමු සෙල්ලමේ වයින්නේ දෙකයි වැඩ 1000න් බොලාට පෙන්නුවේ එකයි. දේටම මුල්ලුණ කාන්තාව මේ සෙල්ලම මැද්දෙන් යාත්‍රාව. ගෙල හිර වෙයි වදනින් ආන්ත්‍රාව. පස් පංගුව එක්කම මාත්‍රාව. එහෙනම් ඇර ගණ්ඩ සවන මෙන්න මණ්ඩුක භවන හෙන්නට ගාලා මද පවන රියල් හිප් හොප් හඬ කවන. බීගමුව ෂේ ෂේ.